ඔයගොල්ලන් ඕනේ තමයි කියන්න ඕනේ. ඔයගොල්ලත් ඔය මේ දවස්වලදී ඔය එක එක උද්ඝෝෂණ වල ඉන්නේ එහෙම අය දිහා අවධානයෙන් ඉඳලා ඔයගොල්ලන්ට අඳුර ගන්න පුළුවන් වුණොත් මාර වටිනවා. මේ දැන් ඔච්චර දේවල් වලට බැහැලා එළියට එන මං දැක්කා මේ ඊශ්වර දෙයියන්ගේ වයිෆුත් ඉන්න කතාවක් වගේ මං දැක්කා. මං හරි දන්නේ නැහැ. ඔයගොල්ලන්ටත් පුළුවන් නම් ඒගොල්ලන් අඳුරගත්තොත් වටිනවා. විභාගයට කලින් ඒ ඇඳුරුන්කම හරහා මේක ගොඩ දාගන්න තව සෙට් එකක් අඳුර ගන්න පුළුවන්. හරි. දෙවියෝ හරි ඒගොල්ලන්ගේ වයිෆ්ලා හරි කොහොම හරි අඳුරගත්තොත් ඔයගොල්ලන්ටත් ඉතින් පාඩුවක් වෙන්නේ නැහැ. පොඩ්ඩක් ඔය ගැනත් සැලකිලිමත් වෙන්න. මේ පොත්පත් වල ඉඳලා ඉගෙන ගත්තම කියලා හරියන්නේ නැහැ. හරි. මේ පේන්නේ නැද්ද අපි ඉගෙන ගත්ත කියලා හරියන්නේ නැහැ. රැටත් හිටන් ඉන්නවනේ. හරි. වටිනවා කන්ටැක්ට් එකක් හදාගත්තොත් වටිනවා. හරිද? රයිට්. ඔන්න ඕකත් අපි ලිව්වා. තව පොඩි වචනයක් දාමු වැඩි නෙමෙයි. තව එකක් දෙකක් කරලා ඉවර කරමු. දාගන්න ඊළඟ.